dear guys, welcome back to EnglishTeacher.lk. අද තාවා ලස්සනට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න අලුතෙන් පද පන්තියක් අරගෙන. එහෙනම් අපි ඉස්සෙල්ලා බලමු අපි මේ සිංහල භාෂාවෙන් මොකක්ද මේ කියන්නේ කියලා. ඔයාලා අහලා ඇති එහෙම වුණා නම්, එහෙම කළා නම්, එහෙම තිබ්බා නම් කියලා වචන කිහිපයක්. අපි සිංහලෙන් කියනවා තිබුණා නම් ගොඩක් ලොකු මිල මුදල් වගේ අතේ ඔබ නෑ මේ වගේ වෙන්නවන්නේ කියලා සින්දා අහලා ඇති. තිබ්බා නම්, එහෙම වුණා නම් කියන අදහස. ඉතින් මේ එහෙම වුණා නම්, එහෙම කළා නම්, තිබ්බා නම් කියන එක අපි ඉංග්‍රීසි භාෂාවේදී පාවිච්චි කරනවා if කියන word එක. අපි ඒක පාවිච්චි කරන්නේ past එකත් එක්ක. මොකද්ද? if කියන එක පාවිච්චි කරනවා past එකත් එක්ක. Okay, let's see examples. අපි සාමාන්‍ය යාළුවොත් එක්ක ඉඳි ගෙදර ඇත්තක ඉඳි මෙහෙම කියනවා. මට පුළුවන් වුණා නම් මං ආට උදව් කරනවානේ කියලා එහෙම කියලා ඇති. එහෙනම් අපි කොහොමද ඒක කියන්නේ? මට පුළුවන් වුණා නම් මං ඔයාට උදව් කරනවා. එහෙනම් කොහොමද කියන්නේ? if I could. මට පුළුවන් වුණා නම් I would help you. I would help you. If I could, I would help you. මට පුළුවන් වුණා නම් මං ඔයාට උදව් කරනවා. ඒ වගේම හොඳට මතක තියාගන්න අපි මේ would කියන word එක I සමග ගද්දී ඔයාට කියන්න පුළුවන් ලස්සනට if I could මට පුළුවන් වුණා නම් I would help you කියන එක වගේම if I couldn't I'd help you. I'd help you. Okay, let's see more example. අපි තව example දෙයක් කරන් බලමු. ඔයා call කරා නම් මං එනවනේ අනේ. අයි කරදර වෙන්න මොකටද? ඔයා call කරා මං එනවනේ. If you called me ඔයා call කළා නම් මම එනවනේ. I would come. නැත්නම් I'd come. If you called me, I'd come. ඔයා මගෙන් ඇහුවා මං ඔයාට කියනවනේ. ඇයි ඔය එක එක්කෙනාගෙන් අහන්න ගියේ? අපි ඒක කියනවා if you. අපි ගන්න කිව්වේ if එකත් එක past එක. If you asked from me. ඔයා මගෙන් ඇහුවා නම් I would tell you. මං ඔයාට කියනවනේ. If you asked me, නැත්නම් if you asked from me, I would tell you. මං ඔයාට කියනවා. නැත්නම් මං කිව්වා I would කියන එක පාවිච්චි කරන්න කියලා I'd කියලා. I'd tell you. මං ඔයාට කියනවනේ. ඔයා මට සල්ලි දුන්නා නම් මං ගවම ගන්නවානේ මගේ මේ ඇඳුම් වලට එක එක ඒවා කියන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? If you gave me money, ඔයා මට සල්ලි දුන්නා නම් I would buy a frock. මං ගවම ගන්නවානේ. අපි තව එක ලස්සනට කියමු. If you gave me money, I'd buy a frock. මට සල්ලි තිබ්බා නම් මං ඔයාලට දෙනවා කියලා එහෙනම් කොහොමද කියන්නේ? If I had money, I would give you. නැතිනම් if I had money, I'd give you. ඔයාලා අහලා තියෙන්නේ මෙන්න මේ සින්දුව තිබුණා නම් ගොඩක් ලොකු මිල මුදල් මගේ අතේ ඔබ නෑ මේ වගේ වෙන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? If I had money මට සල්ලි තිබ්බා නම් ඔයා මව දාලා නෑනේ. You never go. එහෙනම් if I had money, you wouldn't never go. You wouldn't never go. Then you can. ඔයාටත් පුළුවන් මේ වගේ ලස්සනට ඉංග්‍රීසි භාෂාව හසිරවන්න ආගේ ජීවිතයේදී. So you wanna watch more videos like this? Subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න, and don't forget to follow. I am Darshani Herat from EnglishTeacher.lk.